මම තමයි විහිමු. මට ඕනේ අනිත් අයට ඉස්සරහින් ඉන්න. ඒ වෙනුවෙන් මම ඕනම දේක් කරනවා. මගේ නම පහන්. ඒත් මම කැමති මට දෙවසරේ පහන්. මගේ ඔය බයික් කියන එක ගෑවිලා වත්. හතර පස් දෙනාම තමයි එතකොට බය කරගත්තාම මං කවුද කියලා උන්ට පෙන්වන්න පුළුවන් දෙන්නංග වැඩ ආ අර එන්නේ රිජ්ජු වෙල දෙන්න ඒනේ එන්නේ දෙන්නංග වමුන්ට වැඩ එන්නතයි එන්නතයි විහංගයි විහංගයි අපි සෙල්ලම කරමුද මං ඔය මෝඩ වෙල දෙ සෙල්ලම් කරන්නේ නැහැ අලෝ යනවා යන්න මූණම ගෙම්බෙම තමයි ආයේ තවද කඩු කොට මාත බදලි යන යන්න වෙදේ ඉන්න මගේ අම්මට කියනවා මේ විහිද මට නම් හැමදාම ආක්ක හොර හොර බෝල ගහන්න බෑ ඔය හැමදාම හොර ගන්නවනේ අදත් ඇරියට බෝල ගහමු හරිද හොර කරන්න නම් එපාද මේ මම හොර කරන්න ඔයා දන්නවද ලසිත් මාලිංග බෝල දාන්න පුරුදු නෙමෙයි කවුරු හන්දද කියලා මේ මම හන්ද එතකොට මදේශ පැතිරෙන අර හයව ගහන්න ඉතින් ඔයා දන්නවනේ එයා හයව ගහන පුරුදු මේ කවුරු හන්දද මේ මම හන්ද ඔයා හිතලා ඉතින් මේ විදිහට මම හොර කරයි කියලා ඈ අනේ මේ ඔයා බොරු කියන්න තේ ඉන්න තාම එකවසනේ නේද මං කියන්නේ උඹට විශ්වාස කරන්න බැරි නම් අදින් පස්සේ මාත් එක්ක සෙල්ලම් කරන්න බෑ බෑල පළයන් ආ එහෙමද නිදුන් දෙනෙක්ටම රිටන් දුන්නා කියලා මට අරන් ළඟදිව රිටන් එක දෙන්නංගෝ දෙන්නංගෝ අනේ ඔකද මේ රිටන් එක දෙයි ජෝක මොකෝ මොකෝ මේ වෙත්තේ නෑ නෑ මචං මට පොඩි වැඩක් කරගන්න වෙයි මොකද මේ අර විහිගේ දන්නවද ඔව් එපහන් ඔව් මේ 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 පොඩකින් ඔඩකින් වල පහන් කියා යන්න එපා ඇයි මට දෙකවතර පහන් ආ දෙකවතර පහන් අර විහිගේ ඉන්නේ ඔව් ඉතින් ඉත ගේමක් දෙන්න මගේ දෙතුන් දෙකක් තියව ගහලා තියනවා නෙමු ගේම නෙමු මඩක් කට්ටි ඇවිල්ලා ගෝහම නේ යන්න එක ළමා මනසින් මිදී කටයුතු කරන ඇතැම් දරුවන්ගේ ක්‍රියාකලාපයන් නිසා සමාජයේ අනෙකුත් දරුවන්ටද යම් යම් ගැටලුවලට මුහුණ පාන්නට සිදුවේ. ඒ නිසා ආදරණීය දෙමව්පියනි, යහපත් සමාජයක් උදෙසා ඔබගේ දරුවා සමාජයට වැඩදායි යහපත් පුරවැසියෙක් කරන්නට ඔබගේ ප්‍රථම රාජකාරිය කරගන්න.